හායි යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාට ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවනේ මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ බියගම දරණගම තියෙන සුපිරිම සුපිරි සියලු පහසුකම් සපිරි අංග සම්පූර්ණ නිවසක් ගැන තමයි. නිදහස් නිಷ್කලංක සාමකාමී ආරක්ෂිත වටපිටාවක් සහිත මනස්කාන්ත වෙල්යෑකින් වට වුණු සුන්දර ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. ගේට්ටුවක් සහිත තාප්පකින් වට වුණු පර්චස් 20කින් පමණ මෙම අනර්ඝ ඉඩම සමන්විත වෙලා තියෙනවා. ඉතාමත් සුන්දර ගම්මානයක පිහිටි මෙම අනර්ඝ නිවස ගත් කල පදිංචියට මෙන්ම නවාතැන්පලකට, හෝටල් ආශ්‍රිත ව්‍යාපාරයකට, රෙස්ටුරන්ට් එකකටද එක ලෙස ගැලපෙන නිවසක් විදියට මට ඔයාලට මේ නිවස හඳුන්වලා දෙන්න පුළුවන්. දෙමහල් නිවසක් විදිහට ඉදිකිරීමට නිවස සැලැස්ම සකසා ඇති අතර දැනට ඉහළ මාලය සඳහා ස්ලැබ් එක යොදලා තියෙන්නේ කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. අලුත්ම අලුත් මේ අංග සම්පූර්ණ සුපිරි නිවස ගත් කල සාලයක්, නිදන කාමර දෙකක්, නාන කාමර දෙකක් ද ඇතුළුව මුළු තැන් ගෙයකින්ද හැඩ ගැන්විලා තියෙනවා. දරණගම පාරට මුහුණලා ඇති මෙම අනර්ඝ නිවසේ සිට සියඹලාපේ කිරිබත්ගොඩ බස් පාරට කිලෝමීටර් 1ක්ද, බියගමට කිලෝමීටර් 1ක්ද, දෙල්ගොඩට හා මාවර මණ්ඩියට කිලෝමීටර් 2ක්ද, මාකොළට කිලෝමීටර් 5ක්ද, කිරිබත්ගොඩට කිලෝමීටර් 8ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. තවද ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහාද ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ නිවසේ ඉඳලා පවතිනවා. තවද නිරවුල් ඔප්පු සහ අනුමත නිවාස සැලැස්මක්ද පවතිනවා කියලත් ඔයාලට දැනුම් දීමක් කරනවා. පදිංචියට මෙන්ම ආයෝජනයටද එක ලෙස ගැලපෙන මෙම සොඳුරු නිවස 225,000ක් වැනි මුදලකට අලෙවි කිරීමට බලාපොරොත්තු වී සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලත් දැනුම් දීමක් කරනවා. ඉතින් යාළුවේ ඔයා හොය හොයා හිටිය සුන්දර රමණීය පරිසරයක් සහිත මෙවැනි සුපිරි නිවසක් නම් ඔයා මේ නිවස මිලදී ගන්නවා නම් තිරේ දිස් වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. එහෙමනම් යාළුවේ මේ අලුත් සුපිරි නිවස මිලදී ගන්න ඔයාට වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් ආයෙත් මේ නුව වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකම් මගේ චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් අදට නවතිනවා. ගිහිල්ලා එන්නම්. සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.